සරසුලක් තියෙනවා. මෙන්න මේ සරසුල ධ්වනිමාන කම්බියක් එක්ක එකට නාද කරලා නොගැසුම් ඇති කර ගන්නවා. ඉතින් අපිට දීලා තියෙනවා මොකක්ද දීලා තියෙන්නේ? නොගැසුම් ගාන දීලා තියෙනවා. ඒ වගේම සරසුලේ සංඛ්‍යාතය දීලා තියෙනවා. අවස්ථා දෙකේම. ඉතින් හරිය ලේසි. අපිට හොයන්න තියෙන්නේ සංඛ්‍යාතය නොදන්න එක්කෙනා ඉන්නේ. ඒ ධ්වනිමාන කම්බිය. ඉතින් පළවෙනියටම අවස්ථා දෙකයි. පළවෙනි අවස්ථාවට වඩා දෙවෙනි අවස්ථාවේදී ආතතිය අඩු කිරීමක් කළා දෙනවා. ඉතින් මේකට අපි දැනගන්න ඕන ආතතිය අඩු කරනවා කියන්නේ ඒකේ සංඛ්‍යාතය අඩු වෙනවා. ආතතිය අඩු කරනවා. එතකොට සංඛ්‍යාතය අඩු වෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ දෙක අතර තියෙන්නේ අනුලෝම සම්බන්ධයක් කියන එක. ඉතින් මෙන්න මේක තමයි දැනගන්න ඕන කරුණ. දැන් එමු ගානට. පළවෙනි අවස්ථාව ගත්තම සරසුලේ සංඛ්‍යාතය හර්ට්ස් 256යි. නොගැසුම් 3ක් ඇති වෙලා තියෙනවා. සරසුල හර්ට්ස් 256යි සංඛ්‍යාතය නොගැසුම් 3ක් ඇති වෙලා තියෙනවා. නොගැසුම් කියන්නේ සංඛ්‍යාත දෙක අතරේ පරතරය නෙමෙයි නොගැසුම් සංඛ්‍යාතය වෙන්නේ. නොගැසුම් සංඛ්‍යාතය 3යි. තප්පරයට නොගැසුම් 3යි කියන්නේ නොගැසුම් සංඛ්‍යාතය 3යි කියන එකනේ. එතකොට අපි දන්නවා සරසුලේ සංඛ්‍යාතයක් දන්නවා. මේ දෙක අතර සංඛ්‍යාත වෙනස. එහෙම නැත්නම් නොගැසුම් සංඛ්‍යාතයක් දන්නවා. එතකොට පළවෙනි අවස්ථාව ගැන සැලකුවම අපිට ධ්වනිමාන කම්බී සංඛ්‍යාතය කියලා හිතන්න පුළුවන් අගයන් දෙකක් තියෙනවා. ඒ මොකක්ද? වෙනස 3 වෙන්න නම් මේකට වඩා 3ක් වැඩි එක හෝ 3ක් අඩු එක වෙන්න ඕන. එහෙනම් 3ක් වැඩි එක වෙන්නත් පුළුවන් 3ක් අඩු එක වෙන්නත් පුළුවන් මේකට වඩා. අන්න ඒක තමයි දත්තය. ඒක තමයි මේ දත්තයෙන් ගන්න තියෙන දේ පළවෙනි අවස්ථාව. ඊට පස්සේ මොකද දෙවෙනි අවස්ථාවේදී වෙන විශේෂත්වය ආතතිය අඩු කරලා තියෙනවා. ආතතිය අඩු වෙනවා කියන්නේ සංඛ්‍යාතය අඩු වෙනවා. කාගේද ආතතිය අඩු කරලා තියෙන්නේ? ධ්වනිමාන කම්බී. ඒ කියන්නේ ධ්වනිමාන කම්බී සංඛ්‍යාතය අඩු වෙලා තියෙනවා. අපි හිතමු මේ දෙන්නම ගැන. මෙයාගේ සංඛ්‍යාතය අඩු වෙලා මෙයාගේ සංඛ්‍යාතය අඩු වෙලා. මේ අපිට පළවෙනි දත්තයෙන් ගන්න පුළුවන් අනුමාන සංඛ්‍යාත දෙක නෙමේක. ඉතින් මම අර සංඛ්‍යාතය අඩු වෙනවා කිව්ව එක මේ දෙන්නටම ගැන හිතලා බලනවා. මොකද මම මේ දෙන්නකින් එක්කෙනෙක් තෝරගන්න ඕන. හරි. තව එකක් මෙහෙම අඩු කරාට පස්සේ නොගැසුම් සංඛ්‍යාව 3යි. දෙවෙනි අවස්ථාවේ සරසුලේ සංඛ්‍යාතය අරකමයි 256යි. අඩු කරාට පස්සේ 3යි. එහෙනම් මේ අවස්ථාවේදී ධ්වනිමාන කම්බී වෙන්න පුළුවන් මොකද්ද? මේ දෙකම නේද? හැබැයි එතකොට සරසුලේ සංඛ්‍යාතයේ නියතව අවස්ථා දෙකේ තිබ්බා. නොගැසුම් සංඛ්‍යාතයත් නියතව අවස්ථා දෙකේ තිබ්බා. එතකොට ධ්වනිමානීය සංඛ්‍යාතයේ විතරයි අඩු වෙන්න ඕන. මොකද එයාගේ ආතතිය අඩු කරපු නිසා. එහෙනම් මේකෙන් මොකක් අඩු වුණාමද? 253 ආයිත් අඩු වුණොත් 253ක්වත් 259ක්වත් එන්නේ නැහැ. 253ට වඩා අඩු වගේක් නෙන්නේ. මේ පළවෙනි එකට අපි හිතුවොත් පළවෙනි අවස්ථාවේ 253 කියලා. එතකොට මෙතෙන්දි පිළිතුරක් ලැබෙන්නේ නැහැ. මොකද මෙතෙන්දි එන්න ඕනත් අනිවාර්යෙන් මේ පිළිතුර දෙකෙන් එකක්. ඒකට හේතුව සරසුලේ සංඛ්‍යාතය වෙනස් වෙලා නැහැ. නොගැසුම් 3ක් කියන නම් මේකට 3ක් වැඩිව 3ක් අඩු එක එන්න ඕන. එතකොට 253 වෙන්න බෑ. හිතුවොත් පළවෙනි එක 259 කියලා. අන්න ආතතිය අඩු කරද්දී පළවෙනි අවස්ථාවේ තිබ්බේ ධ්වනිමාන කම්බී සංඛ්‍යාතය 259 නම් අන්න ආතතිය අඩු කරද්දී ඒකේ සංඛ්‍යාතය අඩු වෙන්න පුළුවන් කීය දක්වාද? 253 දක්වා. අන්න දැන් වෙනස 3ට ගැලපෙනවා ගානට. එතකොට 256 253 අතර වෙනස 3යි. එතකොට පළවෙනි අවස්ථාවේ තිබ්බේ කීයද? 259 256 අතර වෙනස 3යි. ඉතින් මේක පහසුවෙන් හිතලා පිළිතුර ගන්න පුළුවන් ගැටලුවක් විදිහට මට තියෙන්නේ. මට දැනෙන්නේ. නමුත් පැහැදිලි කිරීම සඳහා තමයි මේ පමණක් භාවිත කරේ. ඔබට මේ පිළිබඳ સિદ્ધාන්ත මෙතන නොගැසුමක් කිය ඇති වෙද්දි මේ දෙකේ සංඛ්‍යාත වෙනස කියන එක තමයි මේ නොගැසුම් සංඛ්‍යාතය කියන එක. ඒ පිළිබඳව පමණක් දැනුම තිබ්බත් තමයි පහසුවෙන් කරන්න පුළුවන්. ඒ වගේම ආතතිය අඩු වෙද්දි සංඛ්‍යාතය අඩු වෙනවා කියන එක දැනගෙන ඉන්නත් ඕන.